ස්වාමින්වහන්සේ මෛත්‍රියේ ඇති බලගත ස්වභාවය තව කෙනෙක් ආකර්ෂණය කරගත හැකි, තව කෙනෙක්ගේ තද ගතිය මෙලෙක් කළ හැකි ස්වභාවය තවදුරටත් පහදා දෙන ස්වාමින්වහන්සේ. මෛත්‍රිය නැමැති ආයුධය අපි අතට ගත්තොත් කවදාක්වත් නොනා කවදාක්වත් කාගෙන්වත් පීඩාවක් ලබන තැනකට අපි යන්නේ. ඉන් මෙහා අපි මේ සමාජයේ සිද්ධ වෙන සෑම දෙයකින්ම මෛත්‍රී චිත්තය ගලප ගන්න බැරි නිසා සෑම අර්බුදයකින්ම සමාජයේ නිරේතුරම අනතුරින් අනතුරටම යනවා. දැන් සමාජයේ කෙනෙක් ගැහුවා කියලා බැන්නා කියලා මොකද කරන්නේ? අපි පොලිසියට යනවා. පොලිසියට ගිහිලා එතන රාස්තියාදු වෙලා ඊළඟට උසාවී යනවා, නඩු යනවා, නීතිඥ මාතෘ පස්සෙ යනවා. මේ සෑම දෙයකින්ම අපි මොකද කරන්නේ? අනුන් කරපු වැරද්දක් නිසා අපි දඬණයට ලක් වෙනවා. අනුන් කරපු වැරද්දක් නිසා අපි දඬණයට ලක් වෙනවා. ඒකනේ කරන්නේ. පොලිසිය යෑමෙන්, උසාවිය යෑමෙන්, නඩු යෑමෙන් මොකද කරන්නේ? අනුන් අපිට වැරද්දක් කළා, ඔන්න අපි දඬණයට. ඇයි අපි සුවපත් වේවා කියන චිත්තය ගන්න දක්ෂ උනේ නැහැ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ සංඝයා හැටියට අපිට කියන්නේ අභියෝගයක් එද්දී ඒ අභියෝගයට ඔබ මුණ දෙන්න ඕනේ මෛත්‍රී චිත්තයෙන්මයි. බුදුරජාණන් වහන්සේට දේවදත්ත හාමුදුරුවෝ ගල් පෙරරද්දී අර ජීවිත හානි කරන්නේද්දී බුදුරජාණන් වහන්සේ ආර්ය මෛත්‍රිය තුලමයි ජීවත් උනේ. තේනද? ඒ වගේම කෝකාලිත හාමුදුරුවෝ සාරිපුත්ත මහරහතන් වහන්සේට පීඩා කරද්දී සාරිපුත්ත මහරහතන් වහන්සේ ආර්ය මෛත්‍රිය තුලමයි ශක්තිමත් උනේ. මාගන්ධියා බුදුරජාණන් වහන්සේට පීඩා කරද්දී, චෝදනා කරද්දී බුදුරජාණන් වහන්සේ ආර්ය මෛත්‍රිය තුලයි ශක්තිමත් උනේ. නමුත් ඒ ආර්ය මෛත්‍රියේ ශක්තිය නොනා දේවදත්ත කියන හාමුදුරුවෝ පොළව පලාගෙන අවීචිට යන්න තරම් ශක්තිමත් භාවය තිබ්බා. ඒ නිසා එහෙනම් අපි දඬණයට ලක් විය යුතු නෑ අනුන් නිසා. පෙර අකුසලයක් නිසාවත් අපි දඬණයට ලක් විය යුතු නැහැ. තේන්න? අපි නිරේසුරුව මේ දඬණයට මූණ දීලා ජයග්‍රහණය ගන්නවා කියන්නේ ඒ මොහොතේ මෙස්සිත අපි ඇති කර ගන්නවායි කියන කාරණේ. ඒ නිසා නිරේතුරුව අපි දක්ෂණං ඕනෑම අභියෝගයක් ඉදිරියේ සුවපත් වේවා කියන කාරණේ කියන්නේ නෝනා. හිතන්න ඒ කියන චිත්තයෙන්ම අපිට අභියෝගේ ජයග්‍රහණය කර අපි අරගෙන ගියා වෙනවා. ධර්මයේ විශ්වාසය තියෙන්න ඕන. දැන් මට මතකයි මම පහුගිය කාලේ දවසේ හිටියේ කුටියක. මම ඒ කුටියට යනකොට මාසයක් විතර කුටියේ කවුරුත් හිටියේ නැහැ. මම කුටියට ගිය දවසේම තේරුණා මීයෝ ඉන්නවා කියලා. අර කුස්ති ගෑල්ල ආරෙහි මීයෝ ඉන්නවා කියලා. ඉතින් මං හවස නිරුල වැටිගෙන එනකොට කඳ පිළිත සත්‍යයනය කළා. තේන? දැන් බුදුරයන් වහන්සේ අපිට කියලා තියෙන්නේ මොකද්ද? සතුන් ඉන්නවා නම් කඳ පිළිත පරිහරණය කරන්න කියලා. ඉතින් මං එදා කඳ පිළිත සත්‍යයනය කළා. රත්යනය කළා මං රාත්‍රියේ ඒ සැතපුණා. නමුත් පාන්දර දෙකහමාර තුන වෙනකොට එක පාට නෝනා මීයෙක් මගේ කකුල ඇල්ලුවා. මේ ඇඟිල්ල. තේන්න? ඒතකොට මං ඇත්තටම හිතුවා කකුල තුවාලුණා කියලා. මං ඊට පස්සේ ටෝච් එක ගහලා බලනකොට කකුල තුවාල වෙලා නැහැ. මට ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා වූ කඳ පිළිතේ ශක්තියයි වැටුනේ. මං හොඳටම තීරණය කළා මේ කඳ පිළිත නිසාමයි මෙතන මේ ප්‍රශ්නේ ඇති උනේ නැත්තේ කියලා. ඊට පස්සේ දැන් දෙවනි දවසෙත් නෝනා අර විදිහටම මං කඳ පිළිත සත්‍යායනය කරමින් ඉදී දෙවනි දවසෙත් හරියටම පාන්දර 3 වෙනකොට මේ මිනිහාවිලා ආයිමත් කකුල ඇල්ලුවා. එදා ඊට වඩා හයියෙන් මට ඒක දැනුණා. මං එදත් හිතුවා මෙයා අනිවාර්යයෙන්ම ඇල්ලුවා තුවාලුනා කියලා. ටෝච් එක ගහලා බැලුවා. නමුත් මොකක්වත් තුවාලයක් ඒ වෙලාවෙත් මට අර කඳ පිළිතේ ශක්තියමයි දැනුනේ. දෙවනි දවසේ කැපකරු කුටියට ආපු වෙලාවයි මට කිව්වා ස්වාමීන් වහන්සේ පහුගිය කාලවල මීයෝ හිටියා මේ දවස්වලත් ඉන්නවද කියද්දී මං කිව්වා ඔව් මහත්තයෝ කිව්වා මේ කැපකරු මහත්තයෝ ස්වාමීන් වහන්සේ මීයෝ අල්ලන උගුල තියෙනවා. උගුලක් කියන්නේ මරණ එකක් නෙමෙයි. අරකට ආවුනාම කියලා කැලේට ගිහිල්ලා ඒ උගුල ගෙදර තියෙනවා. මං උගුල හෙට ගෙනත් දෙන්න. මං කිව්වා නෑ මහත්තයෝ අවශ්‍ය වෙන්නේ නැහැ කියලා. තුන්වෙනි දවසෙත් දැන් මං නිදාගත්තා. තුන්වෙනි දවසෙත් පාන්දර 3ට නෝනා මාව උඩ ගිහිල්ලා මේ වුණා. මොකද එච්චර හයියෙන් ඒ මීයා ඇල්ලුවා. තේන්න? නමුත් ඒ වෙලාවේ මෙච්චර හයියෙන් අල්ලද්දි මං එකපාරට මගේ හිත දිහයි බැලුවේ. හිතේ තිබ්බේ සුවපත් වේවා කියන චිත්තය විතරයි. හිත දිහා බලලයි මං ටෝච් එක ගහලා කකුල දිහා. නමුත් නෝනා අච්චර හයියෙන් අල්ලලත් කකුල තුවාල වෙලා තිබ්බේ නැහැ. හිත තුල මෛත්‍රිය තියෙනවා නම් කවදාකවත් කකුල තුවාල කරන්න විදියක් නැහැ. ඒක ධර්මයේ ශක්තියක්. ඒකෝ දැන් තුන්වෙනි දවසෙන් මේ මිනිහා ඇවිල්ලා කෑවා. හතරවෙනි දවසේ මං දන්නවා දැන් මෙයා ඒ කියලා. මං කෝටු කැල්ලක් ළඟ තියාගෙන හිටියේ ඩොර අයිනේ. මට දැනුණා මෙයා සද්ද කරනවා. මං අරකට සද්ද කරලා සද්ද කළාම මෙයා යන්න ගියා. එදත් ගියා. දැන් පස්වෙනි දවසේ නෝනා දෙක ඉතර වෙනකොට මට ඇහෙනවා අර එතන තියෙන කුස්සි කැල්ලේ උඩ තියෙන රාක්කයක් වගේ එකක් ඒකේ මොනවා හරි පෙරළුණා. මං බලනකොට ලොකු ගැරන්ඩියෙ. ඉතින් මම ගැරන්ඩියාට එන්න කිව්වෙත් නැහැ. මට ඇහුණා මීයොත් කෑ ගහනවා. නමුත් එදායින් පස්සේ ඒ මීයා කවදාකවත් ආවේ. ඒ කියන්නේ අර ගැරන්ඩිය ඇවිල්ලා ඒ මීයාව කාලා. ඉතින් දැන් මම මොනවා හරි කළාද? නැහැ. මං අර මී උගුල ගෙනල්ලා තිබ්බනම් එහෙම එතනත් ඒවා අකුසල් බවට පත් වෙනවා. එහෙන් අපි ධර්මයේ කෙරේ විශ්වාසය තියන්න ඕන. බුදුරජාණන් වහන්සේ අපිට කිව්වේ එවැනි සතුන්ගෙන් පීඩා වෙනවා නම් කඳ පිළිත් පාවිච්චි කරන්න කියලා. බුදුරජාණන් වහන්සේ මී උගුල් පාවිච්චි කරන්න කිව්වේ නැහැ. ඒතකොට මේ විශ්වාසය තුලයි මම හිටියේ. ඒතකොට මේ විශ්වාසය තුල නෝනා අවසානයේ පලිබෝධයේ අනතුරට ගියා. අනතුරට නිකන් නෙමෙයි ගියේ. ජීවිතක් සිහිනම්පත් වුණා.
අර වගේ සතෙකුට ගොදුරු වෙලා. දොර මම කිව්වේ නෑ ගැරන්ටියට ඇවිල්ලා යා වල්ලන්නේ කියලා. නේද? නමුත් මේ ආපු ගැරන්ටිය එලවන්න මට අවශ්‍යතාවයකුත් නෑ. ඒ හේතුඵල ධර්මයක්. ඒතකොට මේ ධර්මයේ විශ්වාසය අපිට තියෙන්න ඕනේ. ඒ විශ්වාසය තුල ඉඳලායි ධර්මයේ තුල ඉන්න ඕනේ. එහෙම නැතුව මේක අමනුෂ්‍ය දෝෂයක් අනේ මේක ධර්මයෙන් හොද කරන්න බෑ බුදුරයන් පෝවා හිත හිතා ඉඳලා කවදාකවත් ඔය ප්‍රශ්නේ විසඳන්නේ බෑ. බුදුරයන් වහන්සේ කියනවා අමනුෂ්‍ය පීඩාවක් තියෙනවා නම් ඔබ තෙරුවන් සරණ පිහිටලා ආටානාටියේ සූත්‍රය සත්‍යයනය කරන්න කියලා. ආටානාටියේ සූත්‍රය සත්‍යයනය කරලා නිරේතුරුව දෙවියන්ට අමනුෂ්‍යන්ට පින් දීලා මේ භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා සිව්වන පිරිසට අමනුෂ්‍යයෙන් යම් පීඩාවක් වෙනවා නම් අනේ මේකෙන් මාව ආරක්ෂා කරන්න කියලා බුදුරයන් වහන්සේ කියනවා. එන අමනුෂ්‍යයෙන් පීඩාවක් වෙනවා නම් අපි කරන්න ඕනේ කරණීය මෙත්ත සූත්‍රයත් ආටානාටියේ සූත්‍රය ජීවිතයට එකතු කරගන්න. ඒතොර ඒක එකතු කරගනිද්දී ඒ කායින විශ්වාසයේ තියෙන්න ඕනේ මේකෙන් මේ ප්‍රශ්නේ විසඳෙයි කියලා. අර මීයා දවස් 3ක් මගේ කකුල කද්දි මම කඳ පිළිත විශ්වාස කළා. බුදුරජාණන් වහන්සේ විශ්වාස කළා. තේන්නා? නමුත් නෝනා මට විපාක දෙන්න බලවත් අකුසලයක් තිබ්බා නම් කඳ පිළිත සීනවතාවක් කිව්වත් ඒ මීයා කකුල හපනවා මයි. මම සංසාරයේ මීයක් වෙලා අතීතයේ ස්වාමින් වහන්සේලාගේ කකුල් හපලා අතීතයේ අකුසල් සංස්කාර මට තිබ්බනම් කඳ පිළිත සියවතාවක් කිව්වත් ඒ මීයා මගේ කකුල හපනවා. නමුත් එවැනි අකුසල් තිබ්බේ නැහැ. අලුතෙන් අකුසලයක් මීයාට රැස් කරගන්න අවස්ථාව ලැබුණේ නැහැ. ඇයි ලැබුණේ නැත්තේ කඳ පිළිතේ ශක්තිය නිසා. නැත්තම් සමහර විට අතීත අකුසලයක් විපාකෙට එන්නේ නැති වෙන්න තියෙන්න පුළුවන්. නමුත් මීයා අලුතෙන් අකුසලයක් රැස් කරගන්න තිබ්බා. නමුත් කඳ පිළිතේ ශක්තිය නිසා මීයාට ඒ අවස්ථාවත් ලැබුණේ නැහැ. ඒතර එනම් ධර්මයේ ශක්තිය නිරතුරුව විශ්වාසවන්තව අපි වඩන්න ඕන. වඩන් නැතුව අපිට ප්‍රතිඵල ලබන්න බෑ. විචිකිච්ඡාව තුළ ධර්මයේ ප්‍රතිඵල අපිට ලබන්න බෑ. අපි විශ්වාසයෙන් බුදුරජාණන් වහන්සේ මාර්ගයේ බුදුරජාණන් වහන්සේ යමක් විශ්වාසයෙන් අපිට කියලා තියනවාද බුදුරජාණන් වහන්සේ කෙරෙහි සද්ධාමෙන් ඒ විශ්වාසය තුළ ඉඳලායි අපි මේ ධර්ම මාර්ගය පුහුණු කරන්නේ. බුදුරයන් වහන්සේ කෙරෙහි සැකයෙන් මාර්ගයේ කෙරෙහි විචිකිච්ඡාවෙන් මේක පුහුණු කරන තාක්කල් කවදාක්වත් ඊට අදාළ දේ සිද්ධ වෙන්නේ. එහෙනම් මේ විචිකිච්ඡාව සකස් වෙන්නේ කුමක් හේතුවෙන්ද? සද්ධාවේ දුර්වලභාවය නිසාමයි. එහෙනම් ඕනම අමනුෂ්‍ය දෝෂයක් තියෙනවා කියන කෙනෙක් බුදුරජාණන් වහන්සේ තෙරුවන් සරණ පිහිටලා සීලයක් ආරක්ෂා කරලා කායිකව නිරතුරුව පිරිසිදුභාවය ඇති කරගෙන එයා නිරතුරුව කරණීය මෙත්ත සූත්‍රය ආටානාටියේ සූත්‍රය සත්‍යයනය කරමින් බුදුරජාණන් වහන්සේ කෙරෙහි විශ්වාසයෙන් මේ අමනුෂ්‍ය දෝෂය නැති වෙනවා කියන විශ්වාසයට ආවොත් නෝනම් මම නම් හිතන්නේ නැවත අමනුෂ්‍ය දෝෂයක් එයාට ඇති කියලා. මගේ ජීවිතේ මට තියෙන විශ්වාසය තේන්න. අපේ ජීවිතේ හැම බාධාවක්ම අපි ජයගත්තේ බුදුරජාණන් වහන්සේ විශ්වාස කළාමයි. ඉතින් මේ විශ්වාසය තුල නෝනා කොතනකවත් ප්‍රශ්නයක් මතුනේ. නමුත් අතීත සංස්කාර විපාකෙට එනවා නම් හෙට ණයෙක් ගහලා මාව අපවත් වෙන්න පුළුවන්. ඒක වළක්වන්න මට බැහැ නේද? ඒ සංස්කාර වළක්වන්න බැහැ. නමුත් මෙහා අපිට සකස් වෙන ඕනෑම දෙයක් නෝනා බුදුරජාණන් වහන්සේ කෙරෙහි ශක්තිමත් භාවයෙන් ඇති කරගන්නා වූ විශ්වාසය තුල මාර්ගයේ ශක්තිමත් වැඩිවීමෙන් අර නිරේතුරුවම සතර එර්ධි පාද ධර්මයන් ශක්තිමත් කර ගැනීමෙන් මට නම් විශ්වාසයි නෝනා එවැනි ප්‍රශ්නයක් තමා තුලින්ම විසඳ ගන්න පුළුවන් කියන කාරණේ.